මුලින්ම කියන්න ඕන මේ ව්‍යසනය, මේ වතුර පාරේ සැර අපේ පොඩි රටට දරා ගන්න හරි අමාරු වුණා. මේක ලොකු ඛේදවාචකයක්. මේකේ මේ ව්‍යසනය සම්පත්තියක් කරගෙන නැගිටින එක තමයි අපේ අරමුණ වෙන්න ඕන. මේ ලෝකේ අපි හිතාගෙන ඉන්න දේවල් වෙන්නේ නෑ. හිතන දේ වෙන්නෙත් නෑ. වෙන දේ හිතා ගන්නත් බෑ. නේ අචින්තිතම්පි භවති චින්තිතම්පි විනස්සති. මේ ලෝකෙ හොඳට මතක තියාගන්න, කිසි දෙයක් ගැන ප්‍රතිරූප ගොඩනගාගෙන ඉන්න එපා. ප්‍රතිරූප කියන ඒවා හරි ඉක්මනට නැති වෙලා යනවා. බලාපොරොත්තු කියන ඒවා හරි ඉක්මනින් නැති වෙලා යනවා. මේ ලෝකේ හැම එකක්ම තාවකාලිකයි. බුදුවරු දේශනා කරන්නේ මේ ලෝකේ හැම දෙයක්ම වෙනස් වෙනවා. හැම තප්පරයක් ඇතුළතම ඒක පුද්ගලයෙක් වශයෙනුත් වෙනස් වෙනවා. භෞතික දේවල් රටක් ලෝකයක් වශයෙන් හැම වෙලේම හැම දෙයක්ම වෙනස් වෙනවා. අවසාන දේ පුට්ඨස්ස ලෝක ධම්මේහි චිත්තං යස්ස න කම්පති. අකම්පිතව ජීවත් වෙන්න හෙල්ලෙන්න එපා..